ඉතින් සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමදෙනාම. ඉතින් ඔයාලට එකතු වෙලා ඉන්නේ Tech Hub YouTube channel එකත් එක්ක. ඉතින් අද අපි Photoshop වල තවත් අලුත් එපිසෝඩ් එකක් කතා කරනවා ඔයාලත් එක්ක. අද අපි කතා කරන්නේ මෙන්න මේ ස්කින් එකක තියෙන මෙන්න මේ විදිහේ pimples සහ blackheads අපි අයින් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේකේ ලොකුවට නැහැ pimples. නමුත් අපි මෙන්න මේ තියෙන patches ටික අයින් කරගන්නේ කොහොමද කියලා බලමු. මේකට අපිට ක්‍රමවේද ගොඩක් තියෙනවා. මම ඔයාලට මුලින්ම healing brush tool මෙන්න මෙතන healing brush tool එකෙන් මේක කරන්නේ කොහොමද කියලා දෙන්නම්. ඔයාලා brush tool එකේ පල්ලෙහාට එන්න මෙන්න මෙතන තියෙනවා healing spot healing brush tool සහ healing brush tool and patch tool කියලා. අපි healing brush tool එක use කරමු මේකට. healing brush tool එක අරගත්තට පස්සේ ඔයාලගේ skin එකේ හොඳ හරියක් හොයාගන්න ඕනේ. මම මෙතනදී මෙන්න මේ හරියෙන් ගන්නවා copy එකක්. අපි මේ copy එකක් අරන් තමයි අනිත් තැන් වලට එතන paste කරන්නේ. ඊට කලින් අපි මේ layer palette එකේ අලුත් layer එකක් දාගන්න ඕනේ. මම මෙතන අලුත් layer එකක් create කරගන්නවා. එතකොට මෙතන background layer එකක් තියෙනවා. උඩින් අපි normal layer එකක් අරන් තියෙනවා. ඊට පස්සේ මෙතන ඔයාලගේ options වල sample කියන එක current and below කියන එක දෙන්න. current and below කියන එක දුන්නාට පස්සේ අපේ උඩ layer එක පල්ලෙහා layer එකට අදාළ වෙනවා. හරි මම මුලින්ම මේ හරින් copy එකක් අරගෙන මෙන්න මෙතන තියෙන පළවෙනි patches ටික මකනවා. ඔයාලට මේ විදිහට පුළුවන් copy අරගෙන මෙන්න මේ තියෙන ඒවා මකන්න. ඉතින් ඔයාලට පේන ඇති මේ patch delete වෙලා යනවා. ඔයාලට මෙතන all layers කියන එකක් තියන්න පුළුවන්. එහෙම නැත්නම් current and below කියන එකක් තියන්න පුළුවන්. මේ දෙකම ඔයාලට තියාගෙන මේ වැඩේ කරන්න පුළුවන්. all layers දුන්නොත් ඔයා select කරලා තියෙන layer පල්ලෙහා හැම layer එකකටම මේක add වෙනවා. නමුත් current and below layer එක දුන්නොත් සහ ඊට පල්ලෙහා අපි use කරන layer එකට විතරයි මේක add වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් මේකේ තියෙන blackheads ඒ වගේම මේ කළු පාට tanks සහ මෙන්න මේ තියෙන pimples වගේ තියෙනවා. ඔයාලට පුළුවන් මේකෙන් remove කරගන්න. ඉතින් මේක ඔයාලා copies ගන්නකොට ගොඩක් ඈතින් ගන්න එපා. ඒ අපි edit කරන තැනට පුළුවන් තරම් ළඟින් ගන්න. මොකද නැත්තම් අදාළ තැනත් එක්ක අනිත් තැන් වල හැම skin එක match වෙන්නේ නැති වෙන්න පුළුවන්. එහෙම වුණොත් ටිකක් වෙනස්කමක් පෙනේ රූපේ. එතකොට මේකේ මෙන්න මෙතනක් තියෙනවා පොඩි patches වගේක්. ඉතින් දැක්කම ඔයාලට හොඳට පේනවා ඇති. ලේසියෙන්ම මේ තියෙන blackheads සහ pimple ටික අපිට ඉවත් කරගන්න පුළුවන්. හරි. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාගේ ෆොටෝ එකේ තියෙන pimple සහ blackheads අයින් කරගන්න. මම මෙතනත් චුට්ටක් තව හදන්නම්. මෙන්න මේ හරියේ මේකෙන් පස්සේ ඔයාලට මේකේ තවත් වෙනසක් බලන්න මම කියලා දෙන්නම්. ඔයාලට පුළුවන් ඔයාලා කරගත්ත වැඩේ වෙනස්කම් අඳුර ගන්න. ඒක ඔයාලා මෙන්න මේ අලුතෙන් අපි ඇඩ් කරගත්ත layer එකේ eye mark උඩ ක්ලික් කරොත් ඔයාලට පෙනේ කලින් තිබ්බ ෆොටෝ එක සහ eye mark එක දාලා බලන්න. before and after ඔයාලට බලා ගන්න පුළුවන් ලේසියෙම තිබ්බ pimples කොච්චර දුරකට අයින් වෙලා තියෙනවද කියලා. ඉතින් ඒක වැරදි අඩුපාඩු ඔයාලට තවත් පේන්න තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒවා හදාගන්න. හරි ඉතින් ගොඩක් දුරට මේ ෆොටෝ එකේ තිබ්බ pimples blackheads ටික අපි අයින් කරගත්තා. ඉතින් ඔයාලට මේ විදිහට ඔයාලගේ ෆොටෝ එකේ තියෙන skin එකේ තියෙන blackheads එතකොට blemishes වගේ දේවල් ඉවත් කරගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. අපි තවත් අලුත් වීඩියෝ එකකින් කතා කරනවා ඔයාලා කොහොමද ඔයාලගේ ස්කින් එකේ ස්කින් ටෝන් එක වෙනස් කරගන්නේ කියලා. සුදු එක්කෙනෙක් කළු එක්කෙනෙක් සුදු කරගන්නේ කොහොමද සහ කළු එක්කෙනෙක් සුදු කරගන්නවා වගේම සුදුම එක්කෙනෙක්ව සාමාන්‍යයෙන් සුදු පාට අඩු කරලා ලස්සන පෙනුම කරගන්නේ කොහොමද කියන එකත් අපි මේකදී ඉස්සරහදී කතා කරනවා. ඉතින් ඊළඟ වීඩියෝ හැම වෙලාවම ඔයාලා හැම දිනකටම සුබ දවසක්.